පාමුකෝ හෙල්ලෙන මන හොල්මන්ලු මනස දිනුම දියුණයි. නාඳුනන කෙනෙක් ඇතුළු වෙලා අල්ලන්න අල්ලන්න. කවුරුද ඔබ? අනවසරයෙන් රාජ්‍යයට ඇතුළු වූ. අල්ලගන්න. හොඳයි. අතාරින්න මාව, අතාරින්න මාව කිව්වා මං අතාරින්න. කොහෙද මාව මේ ගෙනියන්නේ? අතාරින්න. උත්තමාවියනි, සභා ගර්භයට රහසේ ඇතුළු වූ තරුණියක් අත්අඩංගුවට අරන්. නිදහසට කරුණු අනවශ්‍යයි. හිස කසා දමනු. උත්තමාවියනි, ඇය ශියන් යුයේ. මට යන්න දෙන්න. කරුණා කරලා මට යන්න දෙන්න. මට යන්න දෙන්න. කවුරුද? කවුරුද මේ ප්‍රධානියා? ඔහුට කියන්න මෙහෙම දඬුවම් දෙන එක වරදක් කියලා. තේරුණාද? රාජ්‍ය නීති කඩ කළ නිසා දඬුවම මරණයයි. මොකද්ද මේ තැන? නන්යුවේ අධිරාජ්‍ය. නන්යුවේ අධිරාජ්‍ය? වසර 3500ක් ආපස්සට ඇවිල්ලාද? යන්න දෙන්න. මාව අතාරින්න. උත්තමාවිය සැපත් වන වගයි. එහෙනම් ඔබද ප්‍රධානියා? මට යන්න දෙන්න. මම මේ කාලේ කෙනෙක් නෙවෙයි. තේරුණාද? කියන දේ ඇහෙනවද? මේ ඇය නොවෙයි. දඬුවම මරණයයි. ආ, මොකද්ද කිව්වේ? අනේ එහෙම කරන්න එපා. අනේ අහන්න. අතාරින්න මාව. අතාරින්නකෝ මාව. සෙන්පතිතුමනි, උත්තමාවිය නියෝග කළා මරණීය දණ්ඩනය ලබා දෙන්න. එපා එපා. ඔබද සෙන්පතිතුමා? මම මේ කාලේ කෙනෙක් නෙවෙයි. මට යන්න දෙන්න. මට යන්න දෙන්න. නිහඬ වනු. ක්‍රියාත්මක කරනු. හිතුමාණන් සැපත් වන වගයි. කුමක්ද මේ සිදුවන්නේ? අනවසරයෙන් ඇතුළු වූවෙක්. උත්තමාවිය මරණ දඬුවම නියෝග කළා. මම වරදකාරියක් නෙවෙයි. මට යන්න දෙන්න. මම අයදිනවා. කරුණාකරලා මට යන්න දෙන්න. අනේ මට යන්න ඕනේ. ඇයව නිදහස් කරන්න. ෂියන් යුයි. මේ මොකද? ෂියන් මාව අතාරින්න. අතාරින්න. බය කර ගමු යාළු ලොව හඳුනා ගමුකෝ හෙල්ලෙන මන හොල්මන්ලු මනස දිනුම දියුණයි.